Hey guys, අද මං යන්නේ ජැෆ්නා වලට අලුතින්ම ඉන්ට්‍රොඩියුස් කරපු රහරේ මෝල් එකට. මෙයාලගේ නන් වෙජ් රෙස්ටොරන්ට් එක තියෙන්නේ ෆස්ට් ෆ්ලෝර් එකේ. මෙතන මාරම ඩීසන්ට් ලුක් එකක් එක්ක ලක්සරි වයිබ් එකක් තියෙන්නේ. මෙතන හොඳ ස්පේස් එකක් තියෙන හින්දා ෆැමිලි එකත් එක්ක අවුටින් එකට එන්න නියමම තැන. කිඩ්ස් ඒරියා එකකුත් තියෙනවා. ඒ වගේම කපල් එකකට ඩේට් එකක් එන්න පර්ෆෙක්ට්. මෙනු එකේ මාර වෙරයිටිස් ටිකක් තියෙන්නේ. සිග්නේචර් බිරියානි, නාන් වෙරයිටිස්, බෙවරේජස් ලිස්ට් එකක්ම. මං අද ඔඩර් කරේ මෙයාලගේ සිග්නේචර් මිල්ක් ෂේක් එක. මේක ඉතින් රොමැන්ටික් වයිබ් එකට නියමටම සෙට් වෙනවා. මං වගේ නාන් ලවර් කෙනෙක්ට මේ තමා ඩිෂ් එක. මේකේ එන්නේ තන්දුරි චිකන් ප්ලේට් එකක් එක්ක ප්ලේන් නාන්. බාබකියුයි නානුයි විතරක් දෙන්නේ නෑ. මෙයාලා මේකට සැලඩ් එකක් එක්ක මසාලා ග්‍රේවි බාල්දියක්ම දෙනවා. ග්‍රේවි එකේ හොඳ මසාලා ස්මෙල් එකක් එන්නේ. ඒකත් එක්ක සර්ව් කරන විදිය මාරම ඉන්ටරෙස්ටිං. වැඩේ බල බල ඉන්න බෑ. මං ඉතින් චිකන් පීස් එක ඇඩ් කරගත්තා. සැලඩ් එකයි ග්‍රේවි එකයි මික්ස් කරගත්තා. Camera rolling action. Guys මෙයාලගේ ග්‍රේවි එකෙන් නම් සවුත් ඉන්දියන් වයිබ් එකම දෙනවා. ඔයාලට ඉතින් ග්‍රේවිස් වලට මටන් අල්ලි, ෆිෂ් කරි, ක්‍රෑබ්, ප්‍රෝන්ස් ග්‍රේවි චූස් කරගන්න පුළුවන්. මෙයාලගේ තන්දුරි චිකන් එකෙන් නියම ටේස්ට් එකක් තියෙන්නේ. ජැෆ්නා එනවා නම් මෙන්න අලුත් ලොකේෂන් එක. දිගටම මේ වගේ වීඩියෝස් බලන්න අනිවාර්යෙන් ෆලෝ කරලා තියාගන්න.